ශ්‍රී ලංකාවේ මෙතෙක් ඉහළම වටිනාකමකින් යුත් සුඛෝපභෝගී මෝටර් රථය ප්‍රසිද්ධ ව්‍යාපාරික ඩඩ්ලි සිරිසේන විසින් මෙරටට ගෙන්වා තිබේ. මෙය ලොව සුප්‍රකට රෝල්ස් රොයිස් සමාගමේ සියවන සංවත්සරය වෙනුවෙන් විශේෂයෙන් නිෂ්පාදනය කරන රෝල්ස් රොයිස් ෆැන්ටම් සෙන්ටනරි වර්ගයේ රථයකි. මෙම සුවිශේෂී මාදලියේ රථ නිෂ්පාදනය කර ඇත්තේ 25ක් වැනි සීමිත සංඛ්‍යාවක් පමණක් වීම විශේෂත්වයකි. සාමාන්‍ය රෝල්ස් රොයිස් ෆැන්ටම් රථයකට වඩා අති නවීන අංගෝපාංග රැසකින් මෙම රථය සමන්විත වේ. මෙම රථයේ බදු රහිත වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 3ක් පමණ වන අතර එය ශ්‍රී ලංකා මුදලින් රුපියල් කෝටි 91ක් පමණ වේ. කෙසේ වෙතත් සුඛෝපභෝගී බදු ඇතුළු අනෙකුත් සියලුම බදු ගෙවීමෙන් පසු මෙහි සම්පූර්ණ වටිනාකම රුපියල් කෝටි 275ත් 300ත් අතර ඉහළ අගයක් ගන්නා බව සඳහන් වේ. මෙවැනි සුවිශේෂී රථයක් ශ්‍රී ලංකාවට රැගෙන ඒමට හැකිවීම සමස්ත රටට මෙන්ම පොළොන්නරුව දිස්ත්‍රික්කයටත් මහත් ආඩම්බරයක් බව ඩඩ්ලි සිරිසේන වැඩිදුරටත් අදහස් දක්වමින් පවසා සිටී. මෙහි නවතම තොරතුරු සඳහා සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.